කියලා කියන හැමෝටම කොටස් වලට බලලා ආයෝජන විත්ති ස්ටොක් මාකට් ඉන්වෙස්ට්මන්ට් කියන YouTube channel එකෙන් තමයි මම මේ කතා කරන්නේ. ඇත්තටම මේක මගේ පළමු වීඩියෝ එක. මේකෙදි මම මුලින්ම ඔයගලන්ට දෙන්න බලාපොරොත්තු වෙනවා CSE site එක විරුද්ධ මූලික දැනුම. මේකෙදි ඇත්තටම CSE site එක කියන එක share market එකට පටන් ගන්න ඕන කෙනෙකුට CSE site එක තමයි මුලින්ම refer කරන්න තියෙන එකම දේ. ඒ නිසා මේ මූලික දැනුම නැතුව ඔබට share market එකේ invest කරන්න බෑ. ඇත්තටම මගේ පළමුවෙනි වීඩියෝ එක වශයෙන් මම මේක දෙන්නත් බලාපොරොත්තු වෙන්නේ කොටස් වලට බලලා කියන්නේ මොකක්ද ඒක ගැන කියන්න කලින් මට CSE site එක පිළිබඳ කට්ටිය පොඩ්ඩක් හුරු කරවන්න අවශ්‍යතාවය තියෙනවා. ඒක නිසා තමයි මම කරන්නේ. අපි දැන් බලමු සරලව මේ CSE site එකේ මොනවද තියෙන්නේ කියලා ආජකේ වශයෙන් අපිට බලන්න පුළුවන් දේවල්. ඇත්තට මේ CSE site එක csc.lk කියන වෙබ් ඇඩ්‍රස් එකෙන් තමයි අපිට යන්න තියෙන්නේ. මෙතනදී මේ විතර පේනවා ඇති CSE කියලා තියෙනවා. මෙතන මේ home key එක. මේක ඊට පස්සේ මෙතන ඉංග්‍රීසි තියෙනවා, සිංහල තියෙනවා, තමිල් වලින් තියෙනවා. මෙතන search option එකක් තියෙනවා මේ page එකේ. මේ ගොඩක් අර මේ සිංහල option එකට ගියත් අපිට ගොඩක් කරුණු අපිට සිංහලෙන් ගන්න පුළුවන්. නමුත් ඇත්තටම limited. මේකේ ඒ නිසා අපි ඉතින් ගොඩක් වෙලාවට ඉංග්‍රීසි තමයි use කරන්නේ මේකෙදී. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් tabs එකක් තියෙනවා. market, listed entity, stock broker firms, investors, news and events, regulations, about us. මෙතන my CSE කියලා තියෙනවා. මේගොල්ලන්ගේ මේ මෙතන මේගොල්ලන්ගේ බැනර් එකක් තියෙන්නේ. ඊට පස්සේ මෙතන තමයි තියෙන්නේ all share price index එකේ SPI කියන්නේ. S&P Standard & Poor SL20 කියන index එක තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන market දැන් මේ මම කතා කරන වෙලාවේ market එක close. share අද දවසේ trade වෙච්ච share volume එකයි turnover එකයි මෙතන තියෙනවා. මේක තමයි අපි මේ සාමාන්‍යයෙන් picture එකක් වශයෙන් බලා ගන්න පුළුවන් එක. කොටස් වලට බලේ කොහොම direction එක කොහොමද කියලා. මේ SPI statistic එකයි S&P statistic එකයි මේ දෙකේම මේ one day කියන්නේ අද දවසේ එකයි one week ඊට පස්සේ one month quarter and one year කියන ඒ directions වලින් අපිට බලා ගන්න පුළුවන් share prices movement එකත් එක්ක SPI එක කොහොමද තීරණය වුනේ කියන එක බලා ගන්න පුළුවන්. මේකත් ඒගොල්ලෝගේ බැනර් එකක් මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේ යටිම තියෙන announcement කියලා. මේක ඇත්තටම වැදගත් කොටසක් වෙනවා investors ලට. මේ announcement කියන කොටසදී මේක වෙනම tabs වලක් තියෙනවා. මේක මේගොල්ලෝ home page එකට දාන්න හේතුව වෙන්නේත් ඇත්තටම මේ announcement මත තමයි. ඔයගොල්ලෝ දන්නේ නැති කොටස් වල සීලුම ගනුදෙනු සීලුම දේවල් තීරණය වෙන්නේ ඒ අදාළ තොරතුරු මත. ඒ තොරතුරු වල තියෙන rich බව අනුව තමයි අපිට මේ share market එක තුළ trade කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඊටවර මේ announcement කියන tab එක තුළ මේ announcements ඇත්තටම මේකෙදී ගොඩක් බෙදලා categories තියෙනවා. corporate disclosure සාමාන්‍යක තොරතුරු ඊට පස්සේ financial report මූල්‍ය වාර්තා non compliance ඒ කියන්නේ is a buy board disclosures new listing CSE circulars and SEC directive and watch list කියලා. අපි බලමු මුලින්ම මේ ගිහලා market tabs එකකින්. මේ market tab එකට ගියාම මේ tab එකේදී අපිට බලා ගන්න පුළුවන් ඔයගලන්ට පේනවා equity debt funds and corporate announcement and publications කියලා තියෙනවා. ඒක අතර OTC platform කියලා එකක් තියෙනවා මෙතන. ඒක report transactions නම් මම යන ඒවා මේ debt market එකෙත් ඇත්තටම අපේ ලොකු equity market එකත් එක්ක බලද්දී debt market එක අපේ හරි narrow market එකක් අපි ගාව තියෙන්නේ. debt trade කරන්නේ නැහැ ගොඩක් කට්ටිය. අපි බලමු මේ equity පැත්ත. මේකේ trade summary කියලා තියෙනවා. මේ trade summary එක අපි ගිහලා බලුවොත් එහෙම මේකෙදි ඇත්තටම තියෙන්නේ daily share trading statistic summary එක. මේකෙදි අපි ගත්තොත් එදා අද දවසේ විතර trades වල ඒ market එකේ price වල share volume එක කොච්චර ගියාද ඊයසේ previous close එකෙන් කලින් දවසේ market එකේ price එක නිසා open උනේ ඊයෙන්ද pre opening පස්සේ ඊයසේ අද දවසේ high level එක කීයද low level එක කීයද last traded price එකේද ඒ අතරතුර තිබු changes වල fluctuations තමයි එතන තියෙන්නේ. ඉතින් මේක හැම price එකම ගන්න පුළුවන්. මෙතන මේ download කරලා අපිට excel වලට ගන්න පුළුවන්. excel වලින් අරගෙන මට analyze කරන එක නම් ඒක ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු detail trades. මේකෙදිත් අපේ equity කියන forms එක